ගීතයක් අහනකොට සමහර වෙලාවට වචනෙන් විස්තර කරන්න බැරි විදිය හැඟීමක් මට දැනෙනවා. ඔබටත් එහෙම ඇති. Pulse of Music අද අපි කතා කරන්න හදන්නේ ඒ විදියේ වචන වලට පෙරලන්න බැරි හැඟීම් අපට දනවන ගීතයක් ගැන. ගීතය ගැන කතා කරන්න අද අපිත් එක්ක ඇවිල්ලා ඉන්න අමුත්තේ. මොහු මං අඳුරගන්නේ ග්ලැඩියටර් ප්‍රේමය මන්දිය වෙලා වගේ වේදිකා නාට්‍යවලින්. හැබැයි පුංචි තිරයේදී ඔහු අපිට සමීප වන්නේ ප්‍රියන්ත මහ උල්පතකම නමින්. සිනමාවේ බහුචිතවාදියා ලෙසින් ඔහු අපව හමු වීමට නියමිතයි. කලගුණසේකර අයිවන් කල්නායේ. අයිවන්. ආදරෙන් පිළිගන්නවා වැඩසටහනට. වෙනදා වගේම අදත් අපිත් එක්ක ගීතයේ රසබර තැන්ගෙන සොයා යන්න, හඹා යන්න ඉඳුනිල් සින්දු අපිත් එක්ක එකතු වෙනවා. අයිවන් සින්දුයි. කලනායි ඔබ තෝරාගෙන තියෙන ගීතය මමත් ඇහුවේ ප්‍රථම වතාවට. සේද සිහින සුදු දුන් හිඳ ඔබ ගායනා කරන්නේ ගුණදාස කපුගේ ශූරින් විසින්. සංගීතවත් කළ තියෙනෙත් ඔහු, රචනා කළ තියෙන රත්නශ්‍රී විජේසිංහ. මේ ගීතය ඔබට මේ තරම් සමීප වෙන්න හේතුව මොකක්ද? ඔය අපි ඕලෙවල් කරනකොට ආපු කැසට් එකක් ඉරබටු තරුව කියලා. ඒකේ අපි ඉස්සර කපුගේ වහන්න පුරුදු වෙලා හිටියා ඉස්කෝලේ යන කාලේ ඉඳන්ම. විරහවටත් කපුගේ, දේශපාලනයටත් කපුගේ, ඔක්කොම කපුගේ වගේ කාලයක් තිබ්බා. එතකොට ওই කැසට් එක අපි අහුවාම ඕකේ ওই සින්දුව ওই සින්දුව තරන්නේ මේක තව කීපයක් තියෙනවා. මාර දේශපාලනික කියවීමක් තියෙන සින්දුවක්. ඒ කියන්නේ මට කවදාකවත් දුන්හිඳ ගාවට ගියාම හිතුනේ නෑ දුන්හිඳ ගැහණියෙක් කරන්නයි. ඊට පස්සේ ඉතරිත්ත පේන මේ සින්දුනින්ද උස සීත නමුණුකුල ගිරිහිස පිරිමියෙක් කරන්නයි ඒ දෙකට මේ පණ දීලා ඉවර වෙලා ඒක ඇතුලේ ආදරය ගැන කතා කරනවා වගේ හැඟීමක් මට ආවේ නෑ. මම දැන් මේ සින්දුව බැලුවට පස්සේ රොමෑන්ටික් මූඩ් එකක් ගේන්න ගීත රචකයෙක් විදිහට මේ ඒ සින්දුව මේ පපුවට දනවන්න මාර විදිහට සංකේත භාවිතා කරලා තියෙනවා. සංකේත උඩ දැන් පණ තියෙනවා නෙමෙයි මේකේ තියෙන්නේ. ඒ දෙක උඩ ඒ ගීතයට මියුසික් වැටිලා ආවට පස්සේ මට මාර විදිහට ෆීල් වෙනවා. මේක තියෙනම සේද සීන සුදු දුන්නොද ඔබ උස සීත නමුණුකුල ගිරිහිස මම මේ දෙන්න මෙහිම මූණට මූණ බලාගෙන ඉන්නවා. දැන් අපි දන්න කාලෙක ඉඳන් හැබැයි කවදාවත් ස්ථිරයි මේ දෙන්නට හම්බ වෙන්න බෑ කියලා. හමුවීමක් නැහැ. හැබැයි ලස්සන බලාගෙන ඉන්නවා විතරයි. එතකොට ඒක පිරිමියා කාන්තාව ඒ සංකේත පාවිච්චි කරපු විදියට කැමති. මම මුලින් ඉස්කෝල යන කාලේ කැමති උනේ ඔය කිව්ව තේරුම් වේරුම් දැනගෙන නෙමෙයි. කපුගේ සින්දු වලට කැමති. ඊට පස්සේ ටෙම්පෝ එකට කැමති. මට තියෙන සිද්ධිත් එක්ක ඒ සින්දු ඔස්සේ මම දැන් කැමති. ඒක අර්ථය වෙන විදිහකට දකින්න පුළුවන්. සේත සිහින සුදු තුන් හිඳ නුඹ උස සීත නමුණු කුල ගිරිහිස මම මූණ බලාගෙන මේ විදිහට මතු ජාති ජාතියෙත් උපදින්නද. ඔබ ග්‍රන්ථ කර්තෘවරයෙක් වගේම පිටපත් රචකයෙක්. ඉතින් රචකයෙක් නිසා මම කැමති අයියා ඔබෙන් අහලා දැනගන්න මේ ගීතයේ තියෙන පද රචනාව. ඒ පද රචනාව කොච්චර දුරට සුවිශේෂයිද කියලා. ඔව් දැන් මම රචකයෙක් ඉඳන් නෙවෙයි සාමාන්‍ය මිනිස්සුෙක් ඉඳන් කියන්න මම රචකයෙක් ලා මම කැමති නැහැ ඒක හඳුනන දෙන්න ලියලා තියෙන ඔච්චර මේ ඒක තමයි මම කියන්නේ. දැන් මේ මූඩ්ස් ඒ කියන්නේ මිනිහෙක් දැන් අපි සින්දුවක් අහනකොට අපිට වෙන්නේ මොකද්ද? අපේ තියෙන මේ මේ වෙන කියන්නේ සින්දුවේ තියෙන ටෙම්පෝ එකට අපේ මතකයන් එක්ක අපි ලෑස්ති අපේ බොඩි එකයි මොලේ ලෑස්ති කරනවා. විඳිනවා කියන්නේ ඒක විඳිනවා. එතකොට මේ සින්දුවේ මියුසික් එක වගේම වචන ටික ගේනකොට මාර විදිහට මම විඳින්න ගත්තා. මොකද මේක එහෙන පරිසරයක්. ඒ කියන්නේ මෙටෆෝ විදිහට පාවිච්චි කරන්නේ පරිසරයේම තියෙන දේවල් ටිකක්. ඊට පස්සේ යා කඩාගෙන එනවා නීල නුවන් නිල් තරු එළියට පෙම් ගීත ගයන මල හිරුද මම. ඒ කියන්නේ නොලැබීමක් ඒක. පාරමිතාවෙන් යලි උපදින මම මේ ආත්මේ මට ෂුවර් හම්බ වෙන්නේ නැහැ කියලා අර දෙක වගේ හම්බ වෙන්නේ නැහැ කියලා. ඒ හින්දා මම පාරමිතාවක් පුරන්නද වෙනාත්මක හම්බ වෙන්නේ කියලා බැස යන්නද ජීවන පිය ගැටවල මම මේ ආත්මෙ මෙහෙම මැරිලා යන්නද ඔයාව මට කවදාවත් හම්බ වෙන්නේ නැති හින්දා ඊළඟ ආත්මෙක හම්බ වෙන්න කියලා. එච්චර ඉස්සරයි මේ වගේ කියන්නේ අපිට ඒක ගෑණියෙකුට පිරිමියෙකුට ප්‍රේමයක් කියලා දාගන්න පුළුවන් වෙන එකකට දාගන්න පුළුවන්. ඒක දේශපාලනිකව දාගන්න පුළුවන් සින්දුවක් ඕන කෙනෙකුට ඕන විදිහට දාගන්න පුළුවන් මං හිතන්නේ. ඊළඟට මේ මාලිගාව ළඟ පයපාමුල් සුදු නෙළුමද මම සඳකඩ පහනක නාද නගන සඳ සඳලුව මත ගිරි පාද සලඹ සිහියට පෙම්බෙන්. ඒ කියන්නේ මම ඔයා උඩ තට්ටුවේ නටනකොට ගෙජ්ජි සද්දේ මට පේන තැනක මම ඉන්න සඳකඩ පහනක නෙළුමක් වෙලත් මං ඔයාලට මාර ආදරේ. මම ඒ සද්දේට විතරක් මේවා කරගෙන මම ඔයාගේ පාද විතරක් තියෙන ගෙජ්ජි සද්දේට මම ආදරේ කරන්න ගන්නවා. එච්චර දරුණුකට අර ආදරේ ලියලා තියෙන වෙන වෙනේවට දාලා දැන් අරකෙ දාලා තියෙන මාලිගාව පය පාමුල සුදු ඕ ඒ කියන්නේ හැම එකකම රූපක පාවිච්චි කරලා තින්නේ. රූපක ගොඩක් මෙහෙම එකතු කරලා පදවැලක් කළා. ඒක මේ වෙන අර්ථයක් බවට පත් වෙන එක මට නම් මාරයි. ඒක ඒ කියන්නේ මාර සිද්දුවක්.
මට හිතෙන්නේ ලස්සන තැනක් මත උනා කලණ අය කියපු කතාවේ. ඒ ආදරය ගැහණියට පිරිමිට දාගන්නත් පුළුවන් වෙන දෙයකට දාගන්නත් පුළුවන් කියලා. මම දැන් සින්දු අයට ඒක හොඳ ආරම්භයක්. ඔව් ඇත්තටම කලණ කිව්ව තැනින්ම මේ ගීතේ පටන් ගත්තොත් මට හිතෙනවා සංකේත තුනක් මේ ගීතේ එනවා. එතකොට එකක් තමයි නමනුකුලයි දුන්නින්දයි වෙන දිසාවේ හිටියට හමු වෙන්නේ නැහැ. ඊළඟට මලහිරුයි නිල්තරු එළියා මේ දෙක කවදාවත් ආය හමු වෙන්නේ නැහැ. ඊළඟට මාලිගාව ළඟ පයපාමුල ඉන්න සුදු නෙළුම. එතකොට මේ තුන හමු නොවුනට මේකේ අගම කියන කාරණේ තමයි නාද නගන සඳ සඳලුව මත ඉමි පාද සලඹ ගියට පෙම්බැඳ. එතකොට ඒක ඇතුලේ ඉන්න ප්‍රේමය. එතකොට මේකේ මොකක් හෝ හමු නොවුනට ප්‍රේමයක් ඉතුරු වෙලා තියෙනවායි කියන කාරණේ. එතකොට මේක මේකේ තවත් එහාට ගියොත් මානව ජීවිතය ඇතුළට ගියොත් අපිට වෙන කාරණේ තමයි දැන් අපි සාමාන්‍යයෙන් ප්‍රේමය ඇතුළේ කියන්නේ විවාහයක ඇතුළේ නම් අපි කියන්නේ සැමියා බිරිඳ කතන්දරයට විතරයිනේ අපි යන්නේ. එතකොට ප්‍රේමය ඇතුළේ එක පුද්ගලයෙකුට එක එක පිරිමියෙකුට එක ගැහණියක් විතරයි කියන සාමාන්‍ය සාම්ප්‍රදායික සීමාව සමහර වෙලාවට දැන් අපි සරලව ගත්තොත් දැන් ආගමික සීමාව ඇතුළේ කියනවා අතීත යොබ්බන උපෝසෝ ආනේති තිඹරුත්තනින් තස්සා ඉසාන සුපති තම්පරා භවතුම්කයි. කියන්නේ වයසක මිනිස්සෙකුට කවදාවත් තරුණ යුවතියකට පෙම් කරන්න බෑ. ඒක පිරිහීමට කාරණයක් වගේ. එතකොට මේ ආගමික සංස්කාරයෙන් කලාව වෙනස් වෙනවනේ. එතකොට කලාව වෙනස් වෙන තැනම ඒකෙදි දැන් මගේ පුංචි රෝස මලේ මමයි නුඹේ වියපත් බඹරා වෙන්න පුළුවන්. එතකොට ඒක ඒ කලාවේදී ඊට වඩා සියුම් සීමාවකට එනවා. ඒක හරි අපූර්වවට මට හම් වෙනවා මේ විමල රත්න කුමාර ගමක වන්නිය හැන්දාවේ කවි පන්ති. ඒකේ මුලදි කියනවා මේ හිරු රැස් විඩාවෙන් පීඩිත කෙසෙල් වතු සනසා පවන නලවයි දලු රිකිලි අතු මලහිරු කිරණ සිප ගෑවුන පරිදි ලතු රන්වන් වුණා පළුගස්වල මහලු පොතු. එතකොට අර ප්‍රේමයට කරන්න පුළුවන් දේවල් ටික මේක ඇතුලේ කියනවා. يعني හිරු රැස් විඩාවෙන් පීඩිත කෙසෙල් වතු. يعني කෙසෙල් වතු වලට හිරු රැස් හැමදාම වැටලා වැටලා ඒක එපා වෙලා කංකරච්චලයක් වෙලා තියෙනකොට සනසා පවන නලවයි දලු රිකිලි අතු. දලු රිකිලි අතු අලුතින් ආපු මොකක් හරි සියුම් ලාබාල ප්‍රේමයක් හරි මොකක් හරි එහෙම එකකින් පවන නලවන්න තමන්ව නලවන්න පටන් ගන්නවා. එතකොට ඒක ඇතුලේ වෙන්න පුළුවන් රන්වන් උනා පළුගස්වල මහලු පොතු. ඒක රන් පාට පාට රන්වන් වෙන්න පුළුවන්. එතකොට ඒකෙදි දැන් අගම කවියට ආවහම මේකේ තියෙන්නේ රෑබෝ වීම මගේ සතුටට හවස් වුණා. මේ හරස් වුණා. මේක මේක ගෑනු ළමයා දිහා බලන් ඉන්න එක විතරයි තියෙන්නේ. ඈමා දැකීමෙන් මදකට තිගැස් වුණා. අවිහිංසකව ඒ සමගම හිනැස් වුණා. සතරැස පුදුම විදියට එක ඇසක් වුණා. එතකොට අර ඒක ඒක දිහා ඒක දෙනෙත් හමු වීම විතරයි. එතකොට මේ මේ ප්‍රේමය මං හිතන්නේ වයස් සීමාව නැතුව ප්‍රේමේ විඳින්න හුරු වෙච්ච තැන. මට හිතුණා දැන් මේ ප්‍රේමයට යනකොට කියන්නේ ප්‍රේමය කියන එක අපි අර කතා කරන සාම්ප්‍රදායික සීමාවෙන් ඔබට කලාව කතා කරන්න ගත්ත තැන මේක ඇතුලේ කී වෙනවායි කියන කාරණේ. කලණයි අපි හැමෝම දන්න දෙයක් තමයි ආදරය කියන දේ අලුත් වෙන්න ඕනේ. අපි ඇත්තටම නිරන්තරයෙන් ඒ අලුත් ආදරය පස්සේ හඹා යනවා. හැබැයි ආදරය කියන දේ අපි ඇතුලෙන් අපේ ඇතුළාන්තයෙන් ජනිත වෙන හැඟීමක් වුණාට මේක පොදු තත්වයක් බවට පත් වෙන්න ගියාම වයස ආගම කුලය ජාතිය ගැහනුද පිරිමිද කියන දේවල් මේසා විශාල සාධක ප්‍රමාණයක් බලපාන මේ ආදරය පොදු තත්වයකට ප්‍රකාශ කරන්න ගියාම මම කැමති අයගේ අදහස් දැනගන්න. දැන් මේ ආදරේ දැන් ආදරේ කියන එක අපි බලන්න ඕන ආට් වලින් සිත ගන්නවද සයන්ස් වලින් සිත ගන්නවද කියලා. සයන්ස් වලින් සිත ගන්නව නම් නියුරෝන බිලියන කෝටි ගාණක් මේ ඔළුවේ තියෙද්දි හાર્ට් එක ඇතුලෙත් යම්කිසි මේ ප්‍රමාණයක් 40000 කරොන වගේ මට ගණන් මතකනේ ওই ප්‍රමාණයක් තියනවා කියලා කියනවා. ඒකෙන් තමයි මේ ආදරය ඇති වෙන්නේ කියලාත් කියනවා. එක එක ඒවා තියෙනවා. සයන්ස් වලින් ගන්නකොට ආර්ට් වලින් ගන්නකොට ඔක හැඩේ වෙනස් වෙනවා. ආදරයට එක එක නිර්වචන දෙනවා. එකක් තමයි ආදරය යනු ආධ්‍යාත්මික ලිංගික සහ භාවමය ප්‍රකාශන වල හැඟීම සහ ඒ ඒ හැඟීම් අතර තියෙන මෙහෙම අන්තර්ගත මෙහෙම එක තියෙනවා. බැලුවාම දැන් ලිහලා බැලුවාම හරි ඒ වුණාට මොකක් අවඩන්නේ ආදරයට. ආර්ට් වලදී ඔය නියුරෝන ගන්න වැඩකුත් නැහැ. හાર્ට් එකේද ඔළුවේද තියෙන්නේ කියලා අපිට වැඩකුත් නැහැ. නැත්තම් මේක මේ මේ මොනවාද මේ ෆිලොසොෆි වලට දාලා මේක ලියන්න පුළුවන්ද? ඔය කිසි දෙයක් වැඩක් නැහැ. අතර කියන්නේ හැඟීමක්. හැඟීම කොයි මොහොතේදී ඇති වෙනවද? කොයි මොහොතේදී නැති වෙනවද? තව තව මොහොතවල වල තියෙනවද? බෙදෙනවද? තනියෙන් තියෙනවද? ආත්මార్థකාමීත්වය වෙනවද? ඊගෝ එකක්ද ඒක? ලෝක ප්‍රශ්න ටිකක් ඉන්න. මරණවද? ආදරය කරනවද? නැත්තම් තමන්ගේ ආදරය කරපු එක්කෙනාට තව එක්කෙනෙක් ආදරය කරනවද? දැක්කහම මොකක් මනමේ වගේ වෙනවද? එතකොට ඒක මෙහි 50ක් විතර තියෙනවා. කියන්නේ හැමතරම කොහොම හරි
අපි වස්තු විචාරය කරන් තියෙන හැම එකම ආදරේ උදාහරණයට සිද්ධාර්ථ එළියට ගියත් අපි ආපහු කතා කරන්නේ ආදරෙන් ඒ කියන්නේ ආදරේ තමයි මේ අපි දෙන්න අතර සහ සිළු දෙන්න අතර තියෙන ගනුදෙනු හදන්නේ ඒ ගනුදෙනු ඊට පස්සේ වැඩි හැඩේ වෙනස් වෙනවා දැන් අර සින්දුවම ගන්න පුළුවන් තව ඒ කියන්නේ තව පැත්ත බලමු සේද සීන සුදු දුන් හිඳ ඔබ උස සීතන මුණුකුල ගිරිහිසම මම එතකොට අපිට එනවා ගෑණියෙකුයි පිරිමි කෙනෙකුයි ආදරේ කරනවා දුර ඉඳගෙන කවදාකවත් හම්බ වෙන්නේ නැහැ කියලා ඒකෙම ආපහු තියෙනවා අන්සතු ගෑණියක් කියලා තියෙනවා ඇයි තවක් අන්තකින් ගඩන් ගැටෙන්නේ සේද සීන සුදු දුන් හිඳ ඔබ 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 කඩන් ගැටෙන්නේ ලොකු කන්දකින් මම ඉන්නේ නමුණුකුල කන්ද මට වඩා පොඩි වෙන්න පුළුවන් කන්ද හැබැයි තවත් පිරිමේ ආශ්‍රයෙන් කඩන් ගැටෙන්නේ කියලා ගන්න තියෙනවා ඒතර ඔයා නර්තනය කරන්නේ ඔයා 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 ඉන්නේ උඩ තට්ටුවේ සඳළු තලයේ මම මල හැබැයි මේ ඔයා තව කාව හරි තෘප්තිමත් වෙන්න ඔයා නටන්නේ ඔයා මාව නෙමෙයි තෘප්තිමත් කරන්නේ මං ඈත ඉඳන් දකින්න එතකොට නිකන් පන්තියක් වෙනවා ඒ කියන්නේ ආර්ට් වල පාවිච්චි කරන ආදරය අපේ පුද්ගලික මතවාදී හෝ පුද්ගලික අදහස් අනුව කැමැති පැත්තකට දාගන්න පුළුවන් ඒ දාගන්න පුළුවන් එක ආර්ට් ලව් කියන්නේ ආටිස්ට්ලට ඕන මං හිතන්නේ ආටිස්ට්ලට ලව් ලව් කියන කන්සෙප්ට් එක ආටිස්ට්ලට ඕන එතකොට ඒක මේ විද්‍යාඥයන්ගේ පවා මේ මානසික ආතති නිවන ආතල් කෘතියක් බවට පත් වෙන ආටිස්ට් අතර ලෝක හම්බුන සින්දුවයි මම හිතන්නේ ඔබ ගාව ලස්සන කවියක් තියෙනවා මේ සම්බන්ධව මේකෙදි අනිත් පැත්තට ගියොත් කලණ මට එක වෙලාවකට හිතෙනවා දැන් ප්‍රේමය ඇතුලේ අපි ගොඩ නගිනවා සමහර ලාවට ප්‍රේමණීය හැඟුම් ආවම අපි කියනෝනේ අර සහෝදරකමෙන් වැඩේ බේරගමු වගේ එකක් එතකොට මේ සුපෙම් හැඟුම් ඔබ එන්න එපා මිතුරුදම් විනා නෞකාව කිය ඔබ ඈත සමුද්‍රේ මා පහන්ට වෙයි මෑත කොට මේ එතකොට ප්‍රේමණීය හැඟීම් අපි අතීත කාලේ ඔය එක්තරා යුගයක අපි සහෝදරකමක් මිතුරුකමක් විදියට ගොඩ නගා ගන්න හදනවා ඊට පස්සේ ආපහු මේකේ දිනවනේ සමකෝණී ත්‍රිකෝණී කිව්වත් මාත්‍යයත් නේදන ඒ වගේ ගීතවල ඊළඟට වරදක් කළා සිතකින් ඔය රිදවන්නේ පරිගන්නේ එතකොට මේ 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 හැඩවලින් තමන්ගේ ප්‍රේමය වහගන්න හදන තැන් සංස්කෘතික සීමාවට යට වෙන්න හදන තැන් අපේ ජීවිතය ඇතුලේ එනවා වගේම ආයේ ආපහු එක තැනක මට හිතෙනවා දෙවියන් දෙවියොත් මේ හදේ කවුළු වසාලන තැන් තියෙනවා. එතකොට ආගමේ නාමෙනුත් සමහර වෙලාවට අපේ ජීවිත වහ ගන්නවා. සංස්කෘතික සීමාවලට අපි හිර කර ගන්නවා. එතකොට ඒකත් ඔය මේ කියන කාරණාවලට එන්න පුළුවන්. ඒක වැඩි ඇහිලා නැතුව ඇති මේ ගීතය චන්දන ලියනාරච්චි සහ මේකලා සුභසිංහ කියන ගීතයක්. ඒක තියෙනවා මේ වසාලන්න හාද කවුළු තෙමා කුපුල් හාදුවෙන් කියන ගීතේ. ඒක කියනවා මේ බලා ගන්න දැස වාගේ ඔබගේ නාමෙන් උතුම් වේ පර්දා පටින් දහසේ වසා තනි කළාම. එතකොට පර්දාපටින් මේ වහන තැන ඒකෙදි සිනාවෙන් පවානොවුණු සුවඳ මට ඇති මරතෝණ්ඩි ගෑසිහිනේ රටා නෑමැකි මවා ගන්න දෑසමානේ මග බලාන උන්නේ දෙවියන් හදේ අගුළු දමාසිර කළාම දෙවියන් හදේ අගුළු දමාසිර කළාම එතකොට මේ මානව ජීවිතයේ තියෙන ප්‍රේමය අපි එක එක තැන්වලට එක එක සංස්කෘතික සීමාවන් තුල හිර කරගෙන ජීවත් වෙනවා කියන එකද ඒ සීමාවන් ඇතුලේ මම හිතන්නේ මේ කියන जीवित දැන් සංස්කෘතික සීමාවන් හරි තමන් තුළම තියෙන නොකමැත්ත හරි අපි ඒකට පිළිගන්න කැමති නැති කම හරි මොකක් හරි ඒ හැම දෙයක් ඇතුළෙම ඔබ කලාකරුවෙක් විදියට ආටිස් කෙනෙක් විදියට ඔබේ ආදරය ප්‍රකාශනය කරන්නේ කොහොමද මේ ලෝකේ තියෙන මේ සීමාවන් මේ හැම දෙයක් එක්කම ඔබ ඇතුළේ ජනිත වෙන ආදරය ඒ හැම වෙලේම අලුත් වෙන ඒ ආටිස් කෙනෙකුට අවශ්‍ය කරන ආදරය කොහොමද මේ වගේ ලෝකයක ඔබ එළි දක්වන්නේ ආදරේ විවිධයි එතකොට කැහැඩුලා මේකට පුද්ගලික උපදින ආදරයක් තියෙනවා ඒක ඇතුලේ පොදුවේ දැන් මම ඔයාට ආදරේ මම ඔයාට ආද මේ අපි අතර තියෙනවා මේ ආදරයක් දැන් උදාහරණ මම අද කාපු මේ මාළු වට ආදරේ නෑ මම මට ආදරේ අපේ ගෙදර තියෙන ෆ්‍රිජ් එකේ තියෙන මාළුවට ආදරේ නෑ හැබැයි මම මේ මාළුව පූසට දානකොට මම පූසට ආදරේ එතකොට ඒක කියන්නේ අපිට ඒක ප්‍රකාශ කරන්න බෑ හැබැයි මේකේ මේ අර සීමාවන් කියලා කියන්නේ ඇත්තටම කල්චර් කියන්නේ ආගමත් එක්ක එනවා ආගමත් එක්ක තමයි ඔය ප්‍රේමය එන්නේම මුලට ගත්තාම ඔය ආගමත් එක්ක තමයි ආදම් සායවගේ නම් මේ ඔය ආදරේ පටලවනවා හැම තැනකම උදාහරණයක් නිකන් සර්ණමාලිසෑ සිරසයි මහබෝසෙවණයි තිසාවෙවයි සීගිරියයි මගේ උරුමය ඒත් ලව් එකක් නේ මගේ උරුමය කියලා රතිත කාමයේ තිබ්බ දේවල් වලට පට ආදරේ ඒ කියන්නේ ඊගස්සේ ආපහු කියනවා මේ ඩෝල්ටනල්ලිස් කියන හිතන්නේ මේ මොකද මේ සසරවසන තුරු නිවන් දකින්න තුරු අනේ පිංකෙතෙල මේකේ
පිහිට මේක පින්කෙත කියලා රන් දෙරණක් කියලා අපි හිතාගෙන ඉඳලා අපි මේකෙම උපදින්න කියලා මම මට ආදරේ ආපහුම කර භෞතික වස්තු ටිකට ආදරේ ඒක කියන්නේ බාණ්ඩ වලට ආදරේ මිනිසුන්ට ආදරේ ආදරේ කියන්නේ අපි හැම වෙලාවෙම පටලව ගන්න එක තමයි ආදරේ කියලා කියන්නේ අහවල් එක ඇතුළට දාන එක කියලා හිතාගෙන ඉන්න එක ඒක ඒක ආදරය තුළ එක කෑල්ලක් සෙක්ස් කියලා කියන්නේ ආදරය තුළ නිකන් මේ පොඩි ඔය වගේ කෑල්ලක් ඒ වගේ කෑල්ලක් එහෙම නැත්නම් ආදරේ කියන්නේ ඉතින් ආදරේ සින්දුයි ආදරය කියන්නේ ආදරය එහෙමද ඔය ඇත්තටම මේ කාරණේදී මම තෝරගන්නේ මේ කතා බහේදී මම තෝරගන්නේ මට අවිශේම සීමාවක් ඒ තමයි මේ සිනමාව සම්බන්ධව ඔබ දෙන්නම ඊට වඩා මට වඩා දැනුමක් තියෙන අය නමුත් මම මේකේ හැංගීම ප්‍රකාශ කරන්න මම ද ජපනීස් වයිෆ් කියන සිනමා පටය ගන්නවා ඒ සිනමා පටයේ තියෙන්නේ සිනමොයි සහ මියගේ කියන සිනමොයි කියන්නේ ඉන්දියානු ජාතික තරුණයා සහ මියගේ කියන ජපන් ජාතික කාන්තාව අතර ඇතිවෙන ප්‍රේම සම්බන්ධය. එතකොට මා අවුරුදු 3ක් තිස්සේ ලියුම් වලින් හුමාරු වෙන ප්‍රේමයක් නේ තියෙන්නේ. එතකොට දෙන්න කසාද බඳින්නේ තාපහු තැපැලෙන්. එතකොට මුදු හුමාරු වෙන්නේ එහෙම. ඒ අතරෙදි හිතන්නකෝ දැන් මියගේ අසනීප වුණාම ඉන්දියාව වටේම ඉන්න දොස්තරලා හොයාගෙන ගිහිල්ලා සිනමොයි බෙහෙත් හොයලා යවනවා. ඊට පස්සේ අන්තිමට ඇයට පිළිකාවක් කියලා දැනුණාට පස්සේ ඒ දොස්තර කෙනෙක් හම්බ වෙලා ගිහිල්ලෙනකොට තමයි සිනමොයි මැරෙන්නේ අසනීප වෙලා. එතකොට ඒ මැරුණාට පස්සේ මියගේ ඒ මරණයෙන් පස්සෙත් එනවා මේ ඉන්දියාවට යාව හොයාගෙන. එතකොට මට හිතෙනවා කලන මම මගේ ජීවිතේට ගියොත් මං හැමතිස්සෙම කරපු දේ හොයපු දේ තමයි ප්‍රේමය කියන එක අත්පත් කරගන්න බැලුවා. හැමතිස්සෙම අත්පත් කරගන්න හැදුවා ඊට පස්සේ ඒක කායික සම්බන්ධතාවලින් පියව ගන්න බලනවා එහෙම කරගෙන ඉවර වෙලා සමහර ලාවට පංචස්කන්ධ ගෙවල් වල ගෙනත් තියාගෙන ඉන්නවා මගුල් සේයාරුව උන තරම් ගෙවල් වල තියෙන හැබැයි මොකද්ද හිස්කමක් ජීවිතයකට දැන්නා එතකොට මේ අත්පත් කරගන්න දුවපු අපි අතරේ ඒ කිසිවක් අත්පත් නොකර සමහර ලාවට හමුන වෙච්ච මිනිස්සු ආදරය කරන විදියට විදිය දැක්කර පස්සේ කලන මට එක වෙලාවකට හිතෙනවා නිකන් අපි මොක්කුද වගේ එකක් කලීල් ජිබ්‍රාන්ගේ මුනිවරයා එහෙම නැත්නම් ද ප්‍රොෆට් කියන පොතේ මං කියවලා තියෙන මට මතක විදියට ඒ ප්‍රේම කරන්න දෙන්න අතර ඒ සුළඟ නිදහසේ සුළඟ hama යන්න ඉඩ තියන්න කියලා ඕනකට වැඩිය සමීප වෙන්න එපා කියලා කලනයි ඔබට අවස්ථාව මං කියන්න වුණොත් වෙන වැඩි ඒක තියෙනවා සිංහ බහුවේකේ कंसेप्ट ईडीपस कॉम्प्लेक्स सिंह बाहु गया प्रेम सत्वा प्रेम ऐतिह ऐतिहार एलियट दमंगे नगेल मार ब्यूटी अंद बीस नगेल हिंद दानव गुहा वैतुलट दाल वाहन वहाल कंड बुंड दिन आदर कथा व्यान अरे आत्मात्म गुह का ये अपित सिंह ओया मम के ओया नहीं मंगे अपित सिंह होता ओया सिंह के ज्ञान प्रेम भी देने එතකොට ඒක හිර කළා වැහලා ඒක ළමයි හම්බ වෙලා ලොකු වෙලා සිංහ බාහුව ඇවිල්ලා හැබැයි එක දවසක ගල කඩලි වෙලා අරුවට ඉදිරියට මරනවානේ සතාට එතකොට සතා සිංහයා අපි අපි જાතියක් විදිහට තෙන්නේ ඔය ලව් අවුල් කරගෙන ඉන්නේ ඒ කියන්නේ අපි සිංහ බාහුව වෙනනම් පැවතින්නේ පට්ට අවුල්ලේ ඒ කියන්නේ දැන් මේ සිංහයා ගල් වෙනට දාලා පුතාව හදන්නේ සිංහයමයි ඒක ඒ පුතා වෙඩි තියන්නේ සිංහයටම එතකොට සිංහයාගේ ප්‍රේමය හිර කරගත්තට පස්සේ ඒකම වෙන මේකක් වෙලා තමන්ව විනාශ වෙනවා හැබැයි ආදරේ කියන්නේ ආදර කොයි තරම් එපා වුණත් ආය ආයෙත් කතා කරන්න අපි ආස දෙයක් තමයි ආදරේ කියන්නේ. ඉතින් අද දවසේ අපි ආදරේ ගැන හුඟක් දේවල් කතා කරා. ඒකට නිමිත් අරන් ආවේ කල්න ගුණසේකර. අයියේ බෙහෙවින්ම ස්තුතියි අද අපේ වැඩසටහන සම්බන්ධ වුණාට. ආයිබෝවන් කරන හැම දෙයක්ම සාර්ථක වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. Thank you.
සේත සීන සුදු තුන් හිඳ නුඹ උස සීත නම් උණු කුල ගිරි හිස මම මූණ බලාගෙන මේ විදිහට මතු ජාති ජාතියෙත් උපදින්නද සේත සීන සුදු තුන් හිඳ නුඹ උස සීත නම් උණු කුල ගිරි හිස මම මූණ බලාගෙන මේ විදිහට මතු ජාති ජාතියෙත් උපදින්නද යන්නත ජීවිත පිය ගැට පෙළ සේද සීන සුදු තුන් හිඳ නුඹ උස සීත නම් උණු කුල ගිරි හිස මම මූණ බලාගෙන මේ විදිහට මතු ජාති ජාතියෙත් උපදින්නද සඳකඩ පහනක නාද නගන සඳ සඳලුව මත හිමිපාද සලඹ කීයට පෙම්බෙද සේද සීන සුදු තුන් හිඳ නුඹ උස සීත නම් උණු කුල ගිරි හිස මම මූණ බලාගෙන මේ විදිහට මතු ජාති ජාතියෙත් උපදින්න